පිළිගන්න SLDEEM YouTube channel එකට. මම ඔයාලට මේ වෙබ්සයිට් එක ගැන මීට කලින් අරන් ආව stormgain.com කියන වෙබ්සයිට් එක ගැන. මේ වෙබ්සයිට් එක ගැන මම අදත් කතා කරන්නේ. ඔයාලා මේ වෙබ්සයිට් එක වැඩ කරන විදිය දන්නේ නැත්නම් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. වීඩියෝ එක බලලා කොහොමද මේක හරියට වැඩ කරන්නේ කියලා බලා ගන්න පුළුවන්. මම කියපු දවසේ පටන් ගත්තා දැන් $10ක් එකතු කරගෙන ඇති. ඒ $10න් කොහොමද withdraw කරලා ඒ $10න් trade එකක් දාන්න කියලා තමයි අද කියලා දෙන්නේ. මෙතන more කියන option එකේ මෙතන තියෙනවා exchange report wallet miner කියලා තැන. ඔයාලා මෙතන යන්න ඕනේ miner කියන තැනට. එතකොට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා mine කරපු ගාණ මෙතන තියෙනවා. මෙතන withdraw minimum 10 USDT කියලා තියෙන තැන සුදු පාට වෙලා තියෙනවා. ඔයාලගේ $10ට වඩා USDT ප්‍රමාණය වැඩි වුණොත්. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන active කරන්න ඕන. active කරන්න පුළුවන්. active කරොත් ඔයාලට withdraw කරගන්න පැය 4ක් ඉන්න ඕනේ. පැය 4න් 4ට mining කරන්න තියෙන හින්දා ඔයාලට දැන් මෙතන withdraw minimum 10 USDT කියන එක ක්ලික් කරපුවාම මේක ඔයාලගේ bonus account එකට withdraw කරගන්න පුළුවන්. මම ඒක withdraw කරගන්නවා මේ විදිහට. withdraw minimum 10 USDT කියන එක මේ විදිහට ක්ලික් කරනවා. එතකොට withdrawal in process කියලා වැටෙනවා. ඊට පස්සේ මෙතන okay කරන්න. ඊට පස්සේ මෙතන 10 USDT නැති වෙලා තියෙනවා. ඒ වගේම USDT ප්‍රමාණය 0 වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන active කියන බටන් එක ක්ලික් කරන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට මේක verify කරගන්න ඕනේ. මේ විදිහට verify කරාට පස්සේ ඔයාලට මේ විදිහට auto ආයෙත් mining වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අපි බලමු අපිට ගත්ත withdraw ගත්ත 10 USDT ප්‍රමාණය තියනවාද කියලා. ඔයාලා මෙතන ක්ලික් කරලා මෙතන wallet කියන තැනට යන්න. මේක demo account එක නෙවෙයි මේ. මේක මගේ original account එක. මෙතන wallet කියන තැනට ගිහපුවාම ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන තවම මගේ USDT 10 ඇවිල්ලා නැහැ. withdraw කරපු. ඒක එන්න ටික වෙලාවක් යනවා. අපි බලමු ඒක ආපුවාම කොහොමද මේක කරන්න කියලා. හරි. මේ විදිහට USDT 10 එකතු වුණා මගේ account එකට. bonus active bonus කියන තැන තමයි ඒක එකතු වුණේ. දැන් අපි බලමු කොහොමද මේකෙන් trade එකක් දාන්න කියලා. දැන් මෙතන පෙන්වනවා ඔයාලට 10.49 USDT ප්‍රමාණයක් තියෙනවා කියලා. ඔයාලා මෙතන more කියන option එකට ගිහිල්ලා මෙතන trading කියන එකට යන්න ඕනි. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මෙතන අද trade කරන්න දාන්න යන්නේ මේ SNX USDT කියන coin එක. ඔයාලා ඒ coin එක ඔයාලා මෙතන කැමති coin එක මේ බටන් එක ක්ලික් කරලා මෙතන ඕන coin එකක් select කරගන්න පුළුවන්. මේ Shiba කියන coin එකත් හොඳයි. ඒ වගේම මෙතන තව coin එකක් තියෙනවා RS ඔයාලා මෙතන තව coin එකක් ගන්න පුළුවන්. XRP වගේ coin එකක් ගන්නත් පුළුවන්. ඒ විදිහේ කැමති coin එකක් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට ගත්තට පස්සේ ඔයාලා මෙතන trade amount කියන තැනට ඒ ඔයාලගේ amount එක add වෙනවා. add වුණාට පස්සේ මෙතන leverage එක විදිහට ඔයාලට අඩුම leverage එක මෙයාලා දෙන්නේ 5. ඊට වඩා වැඩි කරන්න උනොත් අපිට මේකෙන් buy කරන්න වෙනවා USDT. ඒක නිසා අපි leverage එක 5 තියාගෙන අපි මේකේ trade එකක් දාන්න යන්නේ. මම මෙතන buy trade එකක් තමයි දාන්න යන්නේ. මෙතන SNX කියන coin එක ගත්තාම ඒක ගොඩක් හොඳ coin එකක්. අපි බලමු මේකේ trade එකක් දාන්නේ කොහොමද කියලා. පොඩක් වෙලා ඉන්න වෙනවා. මෙතන මේ එන්න වෙන්න ඉස්සලා මේකේ 11.7 එකට තිබ්බේ. නමුත් දැන් මේක අඩු වීගෙන යනවා. අපි අඩු වුණාට පස්සේ මේ ට්‍රේඩ් එක දාමු. අපි මේ ටේක් ප්‍රොෆිට් එක දාමු. වෙන මෙතනින්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අඩු වීගෙන යන විදිහ තමයි පේන්න තියෙන්නේ.
දැන් ඔයාලට පේන්න තියෙනවා මෙතන green candle එකක් හැදීගෙන එනවා. නමුත් මෙතනදී එන්න වෙද්දී ඔයාලා මෙතන leverage එකක් තියෙන හින්දා පොඩ්ඩක් පරිස්සමෙන් තමයි මේකට එන්න වෙන්න ඕනි. මොකද මේක නොමිලේ හම්බෙච්ච දෙයක් වුණත් මේකෙන් අපිට profit එකක් ගන්න පුළුවන් හින්දා හොඳට කල්පනා කරලා හොඳ තැනකට යන්න. දැක්ක නේද? ඒ විදිහට ඒක ආයෙත් මෙතනින් down වෙන්න යනවා. අපි මෙතන හරියට මේක බලලා trade එකක් දාන්න ඕනි. trade එකට එන්න වෙන්න ඕනි හරියට. මොකද මම මේ coin එක තෝරගන්න හේතුව ගත්තාම මෙතන forward chart එකට ගියපුවාම ඔයාලට බලා ගන්න පුළුවන්. sorry. one day chart එකට ගියපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඩොලර් 27ට ගියපු coin එකක් තමයි මේ විදිහට එන්න අඩු වෙලා ගිහිල්ලා ඩොලර් 11ට ගිහලා තියෙනවා. නමුත් ජූලි 2 වෙනිදා 5ට ඇවිල්ලා ඊට පස්සේ ටිකෙන් එක වැඩි වෙන්න පටන් ගන්න තියෙනවා. 14ටත් ගිහලා තියෙනවා. දැන් මේ කියන්නේ ඩොලර් 10යි සත 9යි 8යි කියන ප්‍රයිස් එකේ තමයි යන්නේ. ඩොලර් 10 කියන ප්‍රයිස් එකේ තමයි මේක යන්නේ. තව coin එකක් තියෙනවා මෙතන wet කියලා coin එකක්. ඔයාලට මේ coin එකක් තෝරගන්න ඕන හොඳ coin එකක්. මේකත් සත දෙකට තිබ්බ coin එකක් තමයි මේ ගොඩක් අඩු වෙලා තියෙන්නේ. සැප්තැම්බර් 27න් පස්සේ මේක ටිකෙන් ටික වැඩි වෙලා දැන් 1.3 කියන තැන තියෙනවා. මේකත් හොඳ coin එකක්. අපි බලමු හොඳ coin එකක් තෝරගන්න ඕනේ මෙතනදී. ඔයාලට පේනවා මේ SNX කියන coin එක ආයෙත් එන්න වෙන්න පටන් ගන්නවා. ඒ නිසා මම මේක trade එකක් දානවා. ඔයාලා මෙතන මේ විදිහට USDT ප්‍රමාණය දාලා මෙතන leverage එක මේ විදිහට තියාගෙන take profit දානවා නම් දාන්න පුළුවන්. නැත්නම් stop loss දානවා නම් ඔයාලට කැමති USDT ගාණක් දාන්න පුළුවන්. මම දැනට මෙතන buy කියන එක click කරනවා මේ විදිහට. එතකොට මේ විදිහට trade එක එන්න වුණා. මේ තියෙන මම දාපු trade එක. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපේ loss වෙන ප්‍රමාණය සහ profit වෙන ප්‍රමාණය. මේ දැනට යන loss එකක් සහ profit එකක් විදිහට මෙතනින් එකතු වෙන ප්‍රමාණය ඔයාලට බලා ගන්න පුළුවන්. දැනට මම දාලා තියෙන්නේ SNX USDT කියන coin එක. ඔයාලට කැමති coin එකක් දාන්න පුළුවන්. දැන් මේ විදිහට profit එකක් අපිට එනවා පේනවා. ඔයාලා කැමති coin එකක් මේ මෙතන ගිහිල්ලා මෙතන plus icon එක click කරලා ඔයාලට කැමති coin එකක් select කරගන්න පුළුවන්. මෙතන මේ wet කියන coin එකත් කැමති කෙනෙක් select කරගන්න පුළුවන්. ගොඩක් හොඳ coin එකක්. අද එච්චරයි. ඔයාලා මේ වීඩියෝ එක කොහොමද මීට කලින් මේ වෙබ්සයිට් එක මම වැඩ කරපු හැටි කියලා දුන්නා. කොහොමද ඒක වැඩ කරන්නේ කියලා ඔයාලට එතෙන් ගිහලා බලා ගන්න පුළුවන්. හරියට වැඩ කරන්නේ කොහොමද කියලා මේ වෙබ්සයිට් එකේ. කොහොමද හරියට මයිනින් වෙන්න දාන්නේ, කොහොමද පැය 4න් 4ට chart එක හරියට හදාගන්නේ කියලා ඒ වීඩියෝ එක බලලා ඔයාලට හිතා ගන්න පුළුවන්. අපි බලමු අපි දාපු trade එක. SNX කියන coin එක තමයි මම trade එක දාලා තියෙන්නේ. මේ තියෙන්නේ මම දාපු trade එක. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් loss එකක් යන්නේ. ඒ විදිහට තමයි ඔයාලට කැමති coin එකක් මේ විදිහට select කරගන්න පුළුවන්. මොකද මම මේ coin එක දාන්න හේතුව තමයි නොවැම්බර් 3 වෙනිදා ඉඳලා මේක අප් වෙන්න පටන් ගන්න තියෙනවා. මේ විදිහට මේක ගොඩක් හොඳ coin එකක් වෙයි කියලා මම හිතන හින්දා තමයි මම ඔයාලට මේක අරන් ආවේ. කැමති අය එහෙනම් ඒ coin එක දාන්න. කැමති අය ඒ වගේම තව wet කියන coin එකත් හොඳයි. තව XRP අද coin වගේ coin ගොඩක් තියෙනවා හොඳ coin. කැමති එකක් ඔයාලා select කරගෙන වැඩේට බහින්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මේ වීඩියෝ එකේ link එක මම පල්ලෙහා මේකට කලින් කරපු වීඩියෝ එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්න. ඒ වීඩියෝ එකත් බලලා අදහසක් ගන්න කොහොමද මේක වැඩ කරන්නේ කියලා. එහෙනම් හැම දිනකටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හැමෝම හමු වෙමු.